Welcome to my YouTube channel. ලැබුවා වූ මේ අවුරුද්ද සුබම සුබ අවුරුද්දක් වේවා කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මං ගේන්නේ අවුරුදු දවස මං කොහොමද ගත කරේ කියලා. ඉතින් දැන් මේ තියෙන්නේ කිරි උතුරන නැකත වෙලාවේ අපේ පවුලේ හැමෝම එකතු වෙලා ලිප ගිනි මෙලවන එක. ඉතින් අපි හැමෝම ආසාවෙන් කිරි උතුරන දිහා බලාගෙන තමයි හිටියේ. ඉතින් දැන් නම් මේ උදේ වෙලා තියෙන්නේ. ඉතින් ආහාර අනුභවය නැකතට වෙලා තියෙන නිසා කැවිලි මේස ලෑස්ති කරා අපි හැමෝම. මේ තියෙන්නේ මේ සැරේ අවුරුද්දට අපි ලෑස්ති කරපු අවුරුදු කෑම මේසේ. කෑම කාලා ඉවර වුණාට පස්සේ මාත් ගියා හොඳ ෂවර් එකක් දාගන්න. මේ ඉන්නේ මම. ඉතින් ලෑස්ති වෙලා අපි දැන් මේ යන්න හදන්නේ අපේ නෑදෑ කෙනෙක්ගේ ගෙදර. ඉතින් දැන් මේ අපි යන ගමන් තමයි ඉන්නේ. ඉතින් බීච් එක පේන මේ විව් එකට මං ගොඩක් ආසයි. ඉතින් ඒ කසින්ලා ගෙදර ගියාම මට ගොඩක් වීඩියෝස් නම් ගන්න බැරි වුණා. අපි ඉතින් ගිහිල්ලා දවල්ට කෑවා. ඊට පස්සේ එදා දවසේ අපිට පුංචි බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එකකුත් තිබ්බා. ඔය දේවල් ඔක්කොම ඉවර වුණාට පස්සේ අපි හැමෝම එකතු වෙලා නිලාකුරු පත්තු කරා. ඉතින් මගේ ව්ලොග් එක මෙතනින් ඉවර වෙනවා. ආයෙමත් තවත් ව්ලොග් එකකින් හමු වෙමු..